සුබ දවසක් ඉතාමත්ම ආදරෙන් මතක් කර සිටිනවා ඔබ සියලුම දෙනාට. එක් උපකාරයක් තවත් විවිධාකාර උපකාරයන් රාශියකට නිර්මාණය වෙන බව මේ වීඩියෝ එක තුලින් ඔබට තහවුරු වෙනවා මගේ ආදරණීය හිතවතුනි. එසේ තහවුරු වෙන්නට නම් ඔබ මුලින් දැමූ වීඩියෝ එක නැරඹිය යුතුමයි. ඒ වීඩියෝ එක හා මේ වීඩියෝ එක සංසන්දනාත්මකව බලන්න. මුලින් දැමූ වීඩියෝ එකේ ලබාගත්තා වූ ඒ ආදර්ශය තවත් එක් ආදර්ශයක් මේ වීඩියෝ එක තුලින් ඔබ අප සියලු දෙනාටම වටහා ගැනීමට පුළුවන් වුණා කියලා මම සිතනවා. වීඩියෝ එක නරඹන්න මගේ ආදරණීය හිතවතුනි. මේත් එක්කම තවත් දෙයක් මම මතක් කර සිටිනවා. පුද්ගලයාව අමතක කරන්න ආදර්ශය පමණක් හිතට ගන්න කියලා. එකමුතුකමේ අගය, අන්‍යෝන්‍ය විශ්වාසයේ අගය, නොපසුබට උත්සාහයේ අගය, වීරිය, උනන්දුව කැපකිරීම හා දයාව අනුකම්පාව ලෙන්ගතුකම ඇත්නම් අපිට මොනවද කරන්න බැරි මගේ ආදරණීය හිතවතුනි. ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, මාන්නය, කුහකකම, විශේෂයෙන්ම අලසකම අපේ මේ ජීවිතේ ඉවත් කරගත යුතුමයි. එසේ වුවහොත් අපිට මේ පුංචි රටට වැඩදායී පුද්ගලයින් වශයෙන් ගොඩාක් දේවල් කරන්න පුළුවන් කියලා.